LK159. எல்லா மக்களுக்கும் இந்த அன்போடு பார்த்து වීඩියෝ එකක් කෙරුවා ළඟදී තෙනාලි මගේ තුන්වෙනි පවුලේ එයා බෑනයි තෙනාලි කියන කෙනා ඒක මට දන්නේ නැහැ මේ ඊමේල් හදන එක මේගොල්ලන්ට කොහොමද කියවේ ඉතිසරේ ඉතිසලා සරේ මේ ඊමේල් එක හදලා ඊට පස්සේ ඒ වෙලාවෙත් එක සින්දුවකට මිලියන් 900 ගාණක් කොහොමද තිබුණා එක සින්දු හතරකට වසන්ත පුංකාටේ මගේ බාල දුවයි මම වසන්ත පුංකාටේ ඒ සින්දුවයි දෙවල් கொடுத்ததெல்லாம் கொடுத்தா ඒ සින්දුව මානිසාව නොපිරු ඒ සින්දුව ඒ හතරම මිලියන් 900 ගාන කිට්ටු අරකන මිලියන් 900 ගාන මම දැක්කා මේකත් ওই සින්දු හතරම ওই විදියට ගියා ඊළා නමුත් මේ වලින් සල්ලි හම්බ වෙනවා කියලා කවුරු සල්ලි ගත්තද දැන් තේරෙනවා මේ සෙනාලි මේ තව එයා ඉස්සෙල්ලා යාළුවලා හිටපු කොල්ලයි දැන් මේ සම්දීප් කියන කෙනයි තමයි මේ අන්තිමට ඊමේල් එක හැදුවේ ඒත් මම කිව්වේ මේ සල්ලි ඇවිල්ලා දුප්පත් ඇස්සන්ද ලෝකෙම ඉන්න ඇස්සන්ද ළමයිට මේ සල්ලි වලින් එකලාමේ ගියාරි මට ඔපරේෂන් එකක් දකින්න ලැබේවා කියලා තමයි මම හිතුවේ இந்த உலகத்தில் இருக்கும் இந்த சின்ன பிள்ளைகளோட கண் இல்லாத பிள்ளைகளுக்கு எல்லாம் ஆப்ரேஷன் பண்ணுறதுக்கு இந்த காசு கிடைக்கணும்னா அந்த காசால் நான் பெரிய பணக்காரி இல்லை அந்த நாளைக்கு நான் எவ்வளோ சரி இப்போ நான் பேசுகிறதும் நாவலப்பிட்டி பாரண்டா காலனியில் வச்சு தான் இப்போ பேசுகிறேன் என் மகன் இந்த வாழ்தான் சம்சாரம் இங்கே இருக்கிறது நீ இந்த பயணம் அவங்களோட இப்போ 2ஆவது மாதம் எடுத்தது அந்த ඊමේල් போட்டு பாட்டுகள் கொடுத்து සින්දු සිංහල සින්දු ධාතු කින්දේ දරුව හදන්නයි ඒක හින්දි සින්දුවක් කිව්වා තව ले मिले गगन के तले गति का प्यार पले ये सिंधु तव